සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් හුඟ දෙනෙක් මගෙන් අහපු දෙයක් තමයි මම පාවිච්චි කරන ස්මාර්ට්ෆෝන් වලින් ගණන් අඩුවටම ගන්න තියෙන ෆෝන් එක මොකක්ද කියන එක. ඉතින් දැනට මම පාවිච්චි කරන ඩිවයිස් වලින් ගණන් අඩුවටම තියෙන්නේ Huawei සමාගමේ entry level ෆෝන් එකක් වෙන Huawei Y6 Pro 2019 ඩිවයිස් එක. ඉතින් මේක ඔයාලට ලංකාවේ රුපියල් 25000කට මිලදී ගන්න පුළුවන්. සමහර තැන්වල ඊටත් වඩා අඩුයි. ඉතින් අපිට මේකේ බලා ගන්න පුළුවන් රියර් කැම් එකේ මෙගාපික්සල් 13ක්. ඒ වගේම සෙල්ෆි කැමරාවට මෙගාපික්සල් 8ක self toning LED ෆ්ලෑෂ් එකත් එක්ක තමයි මේ ඩිවයිස් එක බලා ගන්න හම්බෙන්නේ. ඉතින් දැනට තියෙන ගොඩක් ෆ්ලැග්ෂිප් ඩිවයිස් වල පවා අපිට සෙල්ෆි කැමරාවට LED ෆ්ලෑෂ් ලයිට් එකක් බලා ගන්න වෙන්නේ නැහැ. ඉතින් ගොඩක්ම සතුටු වෙන්න පුළුවන් කාරණාව තමයි මේ වගේ ප්‍රයිස් රේන්ජ් එකකට ඒ වගේ LED ෆ්ලෑෂ් ලයිට් එකකුත් මෙයාලා සෙල්ෆි කැමරාවට දාලා තියෙනවා. ඉතින් අද වීඩියෝ කරන් ආවේ මේ ඩිවයිස් එකේ සෙල්ෆි වගේම බැක් කැමරාවකින් ගත්ත ෆොටෝ වල සාම්පල් කිහිපයක් ඔයාලට බලා ගන්න. ඉතින් ඒකෙන්දි පුළුවන් ඔයාලට හොඳ අයිඩියා එකක් ගන්න මේ වගේ entry level ෆෝන් එකකත් Huawei සමාගමේ තියෙන කැමරාව මොන වගේද වැඩ කරන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. Breathe in the air, the light that surrounds me. If we hold ourselves together, we'll go far. Created a space, in my head it was empty, but I know that I want to be where you are. I was denied. I had spent those years, did not recognize the person that's inside. මේ වීඩියෝ එක බලලා පස්සේ ඔයාලටත් තේරෙන්නේ නැති මේ වගේ ගොඩක් entry level ෆෝන් එකකත් ගොඩක් හොඳ කැමරා performance අපිට මේ Y6 Pro 2019 device එකෙත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේකේ price range එක ගත්තොත් අපිට මේක ලංකාවේ රුපියල් 25000කට අඩුවෙන් මේ Huawei Y6 2019 device එක ඔයාලට මිලදී ගන්න පුළුවන් ලංකාවේ ඕනම තැනකින්. ඉතින් මේ වගේ price range එකක් තියෙන මේ වගේ ෆෝන් එකක කැමරාව ගැන ඔයාලට හොඳ අයිඩියා එකක් එන්න ඇති මේ වීඩියෝ එකෙන්. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.